අපෙන් ඉගෙන ගත්ත වෙල්ඩර්ස්ලාගේ කුසලතා පරීක්ෂණය පවත්වනවා. ඒ වගේම එතුමා අපිට පැවසුවා මෙතන ඉගෙනගෙන ඉන්න ඔක්කොම ගොඩක් දෙනෙක් ටෙස්ට් එකෙන් පාස් කියලා. ඔයාලා ඔක්කොම දන්නවා ගල්ෆ් ගේට් මෑන් පවර් කියලා කියන්නේ විජේසේකර ලොවේ මහා ගෙදර. එතකොට යුරෝ ගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් කියන්නේ ගල්ෆ් ගේට් මෑන් පවර් කියන පතාක යෝධයාගේ ට්‍රේනින් ස්කූල් එක. අපි මේ ට්‍රේනින් ස්කූල් එක හදලා තියෙන්නේ ඩුබායි, එහෙම නැත්නම් මැද පෙරදිග, යුරෝපය, ඊශ්‍රායලය, ජපානය, කොරියාව, ඇමරිකාව, නවසීලන්ත, ඕස්ට්‍රේලියාව. එකී මෙකී ඕනෑම රටකට ශ්‍රී ලංකාවේ අපේ ඉන්න ජව සම්පන්න තරුණ කොල්ලන්ව වැඩ කරලා යවන්න තමා, ස්කිල් ෆුල් කරලා යන්න තමා, එහෙම නැත්නම් ගැප් එකක් තියෙන කෙනෙකුගේ ගැප් ෆිල් කරලා යන්න තමා යුරෝ ගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් එක අපේ හදලා තියෙන්නේ. ඉතින් යුරෝ ගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් එකෙන් වෙල්ඩින් එහෙම නැත්නම් වෑල්ඩුම් ශිල්පය හදාරපු ඉතා විශාල පිරිසක් 50කට වැඩි ප්‍රමාණයක්. අද මේ ඇවිල්ලා මොකද කරන්නේ? අද මේ ඇවිල්ලා ඉන්නේ යුරෝ ගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් ආයතනයේ ඩුබායි රාජ්‍ය යුද හමුදා වාහන නිෂ්පාදනය කරන දැවැන්ත ආයතනයකට ඉතා විශාල වෑල්ඩුම්කරුවන් එහෙම නැත්නම් වෙල්ඩර්ස්ලාට ලොකු වේකන්සිස් වගයක් තියෙනවා. අද විදේශ නියෝජිතයෝ ඇවිල්ලා මේ අපේ හොඳට වෙල් ට්‍රේන්, හොඳට ට්‍රේනින් වෙච්ච අපේ දක්ෂ වෑල්ඩුම්කරුවෝ අපේ කොල්ලෝ මේ කරන්න ඇවිල්ලා එයාලගේ කුසලතා පරීක්ෂණ ටෙස්ට් එකට සහභාගී වෙලා ඉන්නවා. ඔවුන් යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් ආයතනයේ හොඳට ස්ටඩි කරලා එයාලගේ මේ අපේ ඇවිල්ලා ඉන්න විදේශ නියෝජිතයත් එක්ක අපෙන් ඉගෙන ගත්ත වෙල්ඩර්ස්ලාගේ කුසලතා පරීක්ෂණය පවත්වනවා. ඒ වගේම එතුමා අපිට පැවසුවා මෙතන ඉගෙනගෙන ඉන්න ඔක්කොම ගොඩක් දෙනෙක් ටෙස්ට් එකෙන් පාස් කියලා. ඒකේ තේරුම මොකද්ද? අපේ යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් ආයතනයේ ඉන්න විදේශිකයන්ගේ විශේෂ පුහුණුව ලද ඉතා විශාල කාලයක අත්දැකීම් බහුල ඇසසස්ලා එහෙම නැත්නම් ට්‍රේනින් කරන අපේ කාර්ය මණ්ඩලයේ තියෙන ටැලන්ට් එක, ඔවුන්ගේ ගුරුහරුකම් කමටහන් නිසි ලෙස ලබලා ඒ ස්ටෑන්ඩඩ් අනුව උගන්වලා ඔවුන් අද ඉහළ මට්ටමින් ප්‍රතිශත වලින් ඔවුන්ගේ වෙල්ඩින් කුසලතා පරීක්ෂණය සමත් වෙලා තියෙනවා. එම නිසා විශේෂයෙන්ම ඩුබායි එහෙම නැත්නම් එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයට වෑල්ඩුම්කරුවෙක් එහෙම නැත්නම් වෙල්ඩර් කෙනෙක් වගේ පිටත් යන්න ඉන්න ඔයා නොපමාව හැකි ඉක්මනින් එන්න යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් ආයතන කුරුණෑගල ටිග් මිග් ආක් ඒ එක්කම නොමිලේ ගෑස් කට පුහුණුවත් එක්ක අපි අනිවාර්යෙන් ආව වෙල්ඩින් වැඩ කරනවා. ඒක නිසා පහත දිස්වන දුරකථන අංකයට දුරකථන ලබා දීලා ඔයා යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් එකට කෝල් එකක් දීලා ලියාපදිංචි සන්නිටුහන් කරාගෙන හැකි ඉක්මනින් එන්න. ඇති තරම් වේකන්සි තියෙනවා. යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් ආයතනය කියන්නේ ලංකාවේ ඉන්න කොල්ලන්ගේ වැඩ කිඩ ඔපමට්ටම් කරන සුපිරිම තැනක්.